සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එකෙන් අපි බලමු මේ වගේ ලස්සන සමනලය කොහොමද හදාගන්න කියලා. ඔයා තාමත් මගේ channel එකට subscribe කරලා නැද්ද? එහෙමනම් දැන්ම subscribe කරන්න. පල්ලෙහායින් තියෙන subscribe button එක click කරලා එහායින් තියෙන bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාට ඒක බලා ගන්න පුළුවන් වෙනවා. මේක වහන්න මේ විදිහට සෙන්ටිමීටර් 13යි 9 size එකේ රෙදි කෑලි පාට වර්ග දෙකකින් කොටන් රෙදින වඩාත් හොඳයි මේ ප්‍රමාණයට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ මේ දෙක මේ හොඳ පිට මෙහෙම එකට තියලා මෙහෙම අඟල් දෙකක් විතර ඉඩ තියලා මෙතනින් මේක වටේම මෙහෙම මහන්න ඕනේ. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවන්න ඕනේ. මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න ඕනේ දැන්. විදිහට මේ මුළු හතර හොඳට උල් වෙන විදිහට මෙහෙම එළියට ගන්න ඕනේ. මේ වගේ ලස්සනට එන විදිහට ඒක හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේ ඇරිච්ච තැන තියෙන්නේ ඒකට උඩින් මෙහෙම හතර වටේටම මෙහෙම ගන්න ඕනේ. ඊට පස්සේ මේ දැන් මේක මෙහෙම අයන් කරගත්තට පස්සේ මේ මෙහෙම නැම්ම තියෙනවනේ මේ විදිහට හතරට නමාගෙන දැන් මෙහෙම තියෙන එක මේ මුල්ල මේ තමන්ගේ පැත්තෙන් එළියට වෙන විදිහට මෙහෙම තියලා ඊට පස්සේ මෙතන මේ නැම්ම තියෙන්නේ මේක මේ පැත්තට මෙහෙම මේ ත්‍රිකෝණයක් විදිහට එන විදිහට මෙන්න මෙහෙම නමන්න ඕනේ. මේ විදිහට මෙහෙම තමයි එන්නේ. ඊට පස්සේ දැන් මේක මෙහෙම අල්ලගෙන මේක හිමීට අනිත් පැත්තට හරවන්න ඕනේ. මෙහෙම හරවලා මේ පැත්තේ තියෙන්නේ ඒකත් අර විදිහටම ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම මේ විදිහට නමා ගන්න ඕනේ. දැන් මෙහෙම තමයි තියෙන්නේ වාගේ පැත්තට. එතකොට මේ ත්‍රිකෝණයේ උල ඔයාගේ පැත්තෙන් එළිය පැත්තට තියෙන්නේ. මේ විදිහට මේ මැදින් මේ විදිහට තියෙන එක ඔයාගේ ඇඟ පැත්තට තියෙන්නේ. දැන් මේක මෙහෙම උඩට හරවලා. මෙහෙම හරවලා මෙතන මේ මුල්ල තියෙන්නේ. මේක අල්ලගෙන මෙහෙම කරකවන්න ඕනේ. මෙහෙම හරවලා මෙතනින් මෙහෙම හරවලා මෙන්න මෙහෙම පොඩ්ඩක් මෙහෙම කරකලා වගේ මෙහෙම අල්ල ගන්න ඕනේ. මෙහෙම හරව ගන්න ඕනේ. එතකොට තමයි අර සමනලයේ තටු විදිහට තියෙන්නේ. දැන් ඔයා මේකට මුලින්ම මෙහෙම මේ කටක් ගහලා මේ අනිත් එක මේව කරන්න ඉස්සෙල්ලා මෙහෙම කට්ටක් ගහ ගන්න ඕනේ.
අනිත් පැත්තත් මෙහෙම තියෙන්නේ. ඒකත් ඒ විදිහටම මෙහෙම මේ පැත්තට අල්ලලා නමා ගන්න ඕනේ. මේ විදිහට. මෙහෙම තමයි එතකොට එන්නේ. දැන් මෙතන මේ උල් දෙකක් වගේ තියෙන්නේ. ඒ දෙක එක ගානට පිහිටන්න ඕනේ. මෙහෙම මේ විදිහට පස්සට නමා ගන්න ඕනේ. මේ විදිහට එතකොට සමනලය එනවා. එතකොට මේකේ අනිත් පැත්ත මේ වගේ තියෙන ත්‍රිකෝණයක් විදිහට මෙහෙම තමයි තියෙන්නේ. ඊළඟට මේක මේ ඉදි කට්ටයි නූලක් අරගෙන මේකේ මේ පේන්නේ නැති වෙන්න මෙහෙම උඩට ගන්න ඕන ඉදි කට්ට. ඊපස්සේ මෙහෙම මේ පැත්තටත් එක්ක මතුවෙන්න මහ ගන්න ඕනේ. සමනලය පිට තියෙන්නේ. දැන් මේක තව ටිකක් හොඳට මේ ශක්තිමත්ව මහ ගන්න ඕනේ මේ. ඊට පස්සේ මේකේ මේ අනිත් පැත්ත තියෙන්නේ මේ සමනලගේ පිටිපස්ස පැත්ත. ඒක මෙහෙම උඩට හරවලා මෙහෙම මෙතනට එන විදිහට නමලා ඒකත් මහ ගන්න ඕනේ. මෙතනට මෙහෙම ලස්සන බීඩ් එකක් එහෙම තියලා මෙතන තියලා මහ ගන්න පුළුවන්.